අපි හැමදාම රැවටෙනවා. ඉංග්‍රීසි වලින් කියමු. මේ හැමදාම කියන වචනය අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? always කියලා පාවිච්චි කරනවද? everytime කියලා පාවිච්චි කරනවද? මේ දෙකම හරි එක සමානයි නේද? හැබැයි මේ දෙක අතර තියෙන වෙනස මොකක්ද? මේ දෙක පාවිච්චි වෙන්නේ කොහොමද කියලා හරියටම අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු. always මේ always කියන වචනේ අපි පාවිච්චි කරනවා නිරන්තරයෙන් යම්කිසි දෙයක් සිද්ධ වෙනවා නම් ඕනිවටත් වඩා වැඩියෙන් අන්න ඒ දේ ගැන කතා කරන්න. හිතන්න ඔයා හැමතිස්සෙම ඔයාගේ කාර් එකේ යතුරු අමතක කරනවා. මේක සාමාන්‍යයෙන් වෙන විදිහට නෙමෙයි හැම වෙලෙම වගේ ඔයාට අමතක වෙනවා කියලා හිතන්නකෝ. ඔයා කඩේකට ගියත්, ඔයා රෙස්ටුරන්ට් එකකට ගියත්, ඔයා වැඩ ඇරිලා ගෙදර ආවත් ඔයාට ඔයාගේ කාර් එකේ යතුරු අමතක වෙනවා. ඒ කියන්නේ මේක නිරන්තරයෙන් ඕනවටත් වඩා වැඩියෙන් සිද්ධ වෙන දෙයක් නේ. අන්න එතනදී ඒ දේ ගැන කතා කරන්න අපිට පුළුවන් always කියන වචනේ පාවිච්චි කරන්න. ඒ වගේම එදිනෙදා පුරුදු අපි නිරන්තරයෙන් කරන පුරුදු ගැන කතා කරන්නත් අපි always කියන වචනේ පාවිච්චි කරනවා. හැබැයි every time කියන වචනේ එහෙම නෙමෙයි. හැම වෙලෙම සිද්ධ වෙන දේවල්. මේක හැම වෙලෙම සිද්ධ වුණාට සිද්ධ නොවන අවස්ථාත් තියෙනවා. හිතන්න ඔයා වැඩ ඇරිලා ගෙදර ආවට පස්සේ සමහර වෙලාවට ඔයා වාහනේ යතුර නිවැරදි ස්ථානයේ තියෙනවා. හැබැයි ගොඩක් වෙලාවට ඔයා හරි තැන තියන්නේ නැහැ. ඔයාට අමතක වෙනවා. හැබැයි මේක නිරන්තරයෙන් සිද්ධ වෙන දෙයක් නෙමෙයි අසාමාන්‍ය විදිහට. සමහර වෙලාවට හරි තැන තියෙනවා, සමහර වෙලාවට හරි තැන තියන්නේ නැහැ. ඒත් හැම වෙලෙම වගේ අමතක වෙනවනේ. අන්න ඒ වගේ අවස්ථාවකදී හැම වෙලෙම කියන අර්ථය ඉස්මතු කරන්න every time කියන වචනය අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේක උදාහරණ වාක්‍ය ටිකක් එක්ක කතා කරමු. මගේ පළවෙනි උදාහරණය. I always try to do hard work. මේකේ තේරුම තමයි මම නිරන්තරයෙන්ම hard work කරන්න උත්සාහ ගන්නවා. I කියලා කියන්නේ මම. always කියලා කියන්නේ නිරන්තරයෙන්. try to do කරන්නට උත්සාහ ගන්නවා. hard work. දැන් මෙතනදී I always කියන එක පාවිච්චි කරේ හිතන්න ඔයා පාඩම් කරද්දී, ඔයාගේ ජොබ් එක කරද්දී, ඔයාගේ ප්‍රොජෙක්ට් එකක් කරද්දී, ඔයා එක්සෑම් එකක් ලියද්දී, ඔයා උයද්දී මේ හැම වෙලේම ඒ දේ සාර්ථක වෙන්න ඕනි කියලා හිතාගෙන ඔයා ගොඩාක් මහන්සි වෙලා වැඩ කරනවා. ගොඩාක් hard work කරනවා. ඒ කියන්නේ ඕනෙවටත් වඩා හැම වෙලේම නිරන්තරයෙන් ඔයා යම්කිසි දෙයක් කරනවානේ. අන්න ඒක නිසා always කියන වචනය අපි මෙතනදී පාවිච්චි කරනවා. දෙවෙනි උදාහරණයට ගියොත් every time I try to do hard work when I study. මේකේ තේරුම තමයි මම පාඩම් කරන හැම වෙලේම hard work කරන්න උත්සාහ ගන්නවා. එහෙනම් ඇයි මෙතනදී every time කියන එක පාවිච්චි කරේ? මොකද එක අවස්ථාවකදී විතරයි අපි මේ hard work එක කරන්නේ. මොන අවස්ථාවේදීද? අපි පාඩම් කරද්දී. එහෙම නැතුව අර නිරන්තරයෙන් ඕනෙවටත් වඩා hard work කරන්නේ නැහැ හැම වෙලේම. පාඩම් කරන අර විශේෂිත වූ අවස්ථාවලදී තමයි hard work කරන්නේ. එහෙනම් එතනදී ඒ දේ ගැන කතා කරන්නේ every time කියන එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි පාඩම් කරන හැම වෙලේම ඔයා hard work කරනවා. ඒ කියන්නේ යම්කිසි අවස්ථාවක ඒ අවස්ථාවට අදාළව හැම වෙලේම ඒ දේ සිද්ධ කරනවා. එතනදී every time කියන එක නිවැරදි. හැබැයි ඕනෙවටත් වඩා hard work කරනවා නම් හැම වෙලේම එතනදී අපි පාවිච්චි කරන්න ඕනේ always කියන වචනය. every time හැම වෙලේම I try to do මම කරන්න උත්සාහ ගන්නවා. hard work when I study මම පාඩම් කරද්දී. දැන් මේ when කියන වචනේ භාවිතය ඔයාලට පැහැදිලි අවබෝධයක් නැත්නම් උඩ තියෙන link එක click කරලා බලන්න. මම ඒ ගැන වෙනම පාඩමක් කරලා තියෙනවා. ඊළඟ උදාහරණය. I always meet her at that library. මම හැම වෙලේම ඇයව ඒ ලයිබ්‍රරි එකේදී මීට් වෙනවා, මුණ ගැහෙනවා. දැන් මේක ඕනවටත් වඩා වැඩියෙන් සිද්ධ වෙන දෙයක්. ඔයා උදේ ලයිබ්‍රරි එකට ගියත්, ඔයා හවස ලයිබ්‍රරි එකට ගියත්, දවල් ගියත්, කොයි වෙලේ ගියත් ඔයාට යම්කිසි කාන්තාවක් ඒ ලයිබ්‍රරි එක ඇතුළතදී මුණ ගැහෙනවා. ඒක හරි අසාමාන්‍යයි නේ, හැම වෙලේම සිද්ධ වෙන දෙයක්. අන්න එතනදී always කියන එක පාවිච්චි කරන්න පුළුවන්. I always මම නිරන්තරයෙන්ම meet මුණ ගැසෙනවා her ඇයව at that library ඒ ලයිබ්‍රරි එකේදී. දෙවෙනි අවස්ථාවට ගියොත් when I go to that library every time I meet her
මම ලයිබ්‍රරි එකට යන හැම වෙලේම මට ඒව මුණ ගැහෙනවා. හිතන්න ඔයා හැම වෙලේම ලයිබ්‍රරි එකට යන්නේ උදේ කියලා. ඒ අවස්ථාවේදී ඔයාට හැම වෙලේම යම්කිසි කාන්තාවක් මුණ ගැහෙනවා. උදේ යන හැම වෙලේම ඒව මුණ ගැහෙනවා. හැබැයි දවල් ගියොත් මුණ ගැහෙන්නේ නැහැ. හවස ගියොත් මුණ ගැහෙන්නේ නැහැ. එතකොට ඒක අසාමාන්‍ය තත්ත්වයක් නෙමෙයිනේ. උදේ ඔයා යන හැම වෙලේම හැබැයි මුණ ගැහෙනවා. අන්න එතනදී හැම වෙලේම කියන අර්ථය ඉස්මතු කරන්න අපිට පුළුවන්. everytime කියන වචනය පාවිච්චි කරන්න. ඉතර ඉඳන්ම ස්පෝකන් ඉංග්‍රීසි දියුණු කරගන්න ඔයාලට දැන් පුළුවන් ස්පෝකන් ඉංග්‍රීසි රහස් කියන DVD පටය මිලදී ගත්තොත් රුපියල් 2300ක් වගේ මුදලකට. එහෙමත් නැත්නම් මේ පාඨමාලාවට අදාළ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කර ගැනීමට රුපියල් 2100ක් පමණයි. මිලදී ගැනීම සඳහා ඉහත දැක්වෙන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න. අපේ අන්තිම උදාහරණය. We are always deceived. අපි හැම වෙලේම රැවටෙනවා. නිරන්තරයෙන් එක දිගට අපි යම්කිසි දෙයකට යම්කිසි කෙනෙක්ට රැවටෙනවා නම් ඔන්න මේ කාලේට හරි වටිනම වාක්‍යයක් we are always deceived කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තවත් ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් අපි තාමත් subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර අපිව subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්නත්.